සුබ සන්ධ්‍යාවක් හැමෝටම මම සුරිත්. Good evening මම Danny. Right. ඔයගොල්ලෝ දන්නවා මාත් Danny every Friday Instagram live program එකක් කරගෙන ආවා. ඒකට live එකට join වෙලා අපේ YouTube channel එකට subscribe කරලා ඒකේ videos බලලා ගොඩක් comment කරපු like කරපු ගොඩක් අයට thanks කරනවා මුලින්ම. අපි එක්ක මෙච්චර දවසක් රැඳිලා හිටියට දැන් අපි ආපහු බලාපොරොත්තු වෙන්නේ අලුත් දෙයක් ඔයගොල්ලන්ට introduce කරන්න. මේක අපිත් එක්ක හැමදාම අපිට support කරපු clients ලට ඊළඟට අපේ fans ලට ඒ වගේම මේ field එකේ beginners ලට ගොඩක් ලොකු helpful දෙයක් වෙයි මේ අපි අලුතෙන් introduce කරන්න හදන program එක. හරි ඒත් එක්කම කියන්න ඕනේ දැන් අපේ Instagram program එක live program එක දැන් ඉවර වෙගෙන එන්නේ. අපි එක්කම බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලන්ට episode series එකක් පටන් ගන්න YouTube channel එක හරහා අපේ Salon Zero YouTube channel එක හරහා. දැන් ඔයගොල්ලෝ බලන්න ඉතින් මොකද්ද episode series එක කියලා මේක හරියට ඔයගොල්ලෝ TV series එකක් watch කරනවා වගේ ඔයගොල්ලන්ට පුළුවන් episodes වලින් අපි අපේ hair treatments beauty treatments මේ හැමදේම ඔයගොල්ලෝ නොදකින ඒවැය තියෙන පැතිකඩවල් පෙන්වන්න සහ beginners ලාට ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් විදිහට මේ episode series එක කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. හරි. එතකොට මේ episode series එකේදී මගේ part එක වෙන්නේ මම කරන්නේ ගොඩක් hair side එක. hair side එකේ ගොඩක් අයට තියෙන ප්‍රශ්න තියෙනවා hair services සම්බන්ධව විශේෂයෙන් beginners ලාට මේ field එකේ ඉන්න ඒගොල්ලොන්ට මගේ හරහා මට දෙන්න පුළුවන් දැනුමක් තියෙනවා නම් ඒ දැනුම දෙන එකත් ඒ වගේම තමයි customers ලාට clients ලාට ඒගොල්ලොන්ටත් හරි idea එකක් නැහැ මොකක්ද මේ service එක මොකක් හරි යම් service එකකට යනවා නම් ඒ service එක කොහොමද වෙන්නේ ඒකදී ඒගොල්ලෝ දැනගත යුතු දේවල් ටිකක් තියෙනවා. මොකද අපිට අර live program එක කරද්දිත් ගොඩක් එන comments හරහා අපිට තේරෙන දෙයක් තමයි සාමාන්‍ය service එකක් සම්බන්ධව ගොඩක් අයට 80%කට වඩා ලොකු idea එකක් නැහැ. අපි හිතනවා ඉතින් ඒ service එක සම්බන්ධව clients ලටත් එතකොට කරන salons කරන අයටත් ඒ සම්බන්ධව යම් idea එකක් තිබිය යුතුයි කියලා already idea තියෙන අය ඉන්නවා නැති අය ඉන්නවා. අපි try කරන්නේ අපිට තියෙන දැනුමෙන් යම් දෙයක් මේ හරහා ඔයගොල්ලන්ට දෙන්න. ඒතට එතනදී මම කරන services වල සම්බන්ධව පොඩි introduction එකක් මම ඔයගොල්ලන්ට දැන් පෙන්නන්නම්. hair extensions, hair colors, ඊළඟට keratin treatments, permanent makeup, permanent eyeliner, permanent lip color, permanent eyebrows, ගන්න පුළුවන් hair replacement system, පුළුවන් lashes extensions, wedding grooming, advanced coloring technique ඒ වගේ hair side එකේ තියෙන හැම service එකක්ම වගේ cover කරන එක තමයි මගේ බලාපොරොත්තුව. මගේ episodes හරහා මම beauty treatments ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතනදී ඔයගොල්ලන්ට මම introduction එකක් දෙන්නම් මොන වගේ treatmentsද මම episodes හරහා ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා. මෙතනදී මම බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලන්ට ප්‍රධාන වශයෙන් skin එකක් analyze කරගන්න විදිය, client consultation එකක් කරන විදිය, ඊට අමතරව skin treatments ගත්තොත් advanced skin treatments දක්වාම කොහොමද යන්නේ? ඒ කියන්නේ chemical peeling එකක්, ඊළඟට machinery peeling එකක්, especially microdermabrasion එකක් වගේ එකක්, doctor skin treatments සම්බන්ධයෙන් නම් ඉන්පස්සේ අපි ගත්තොත් nail care side එක ගත්තොත් එහෙම ඒවැය කොහොමද gel nails, acrylics, ඒට අමතරව clients ලාගේ requirements අනුව nail art මේ හැමදේම cover කරන්න බලාපොරොත්තු වෙනවා මගේ episode series එක හරහා. හරි එහෙනම් අපි බලාපොරොත්තු වෙනවා live series එකේ වගේම ඕගොල්ලෝ මේ episode series එකේත් අපි එක්ක දිගටම රැඳිලා ඉදී කියලා. එහෙනම් හැමෝටම good luck කියලා කියනවා. ඒ වගේම අපේ YouTube channel එක ඕගොල්ලෝ තාමත් subscribe කරලා නැත්නම් ඕගොල්ලන්ට කියනවා subscribe කරන්න කියලා. Instagram live එකට ඔයගොල්ලෝ support කරා වගේම අපේ මේ episode series එකත් එක්කම දිගටම රැඳිලා ඉන්න. episodes miss කරගන්න නැතුව බලන්න පුළුවන්. පල්ලෙහා තියෙන bell icon එක click කරන්න. එතකොට notifications එනවා අපි episode එකක් upload කරපු ගමන්. ඉතින් හැමෝටම අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා මම ආරාධනා කරනවා. Thank you. හරි එහෙනම් අපේ පළවෙනි episode එකෙන් පුළුවන් තරම් ඉක්මනට අපි හම්බෙමු. මෙච්චර වෙලා වීඩියෝ එක බලාගෙන රැඳිලා හිටියට ඔයගොල්ලෝ හැමෝටම thank you.